මැක්‍රෝ බඩි නාලිකාවෙන් අද මට ඔයාලත් එක්ක කතා කරන්න හිතුණා ස්ටොක් ෆොටෝග්‍රැෆි වල මිලියන පතියෝ ගැන. සරලවම කිව්වොත් තමන් ගන්න ෆොටෝ එකක්, වීඩියෝ එකක් ස්ටොක් ෆොටෝග්‍රැෆි ඒජන්සීස් වලට අප්ලෝඩ් කරලා විකුණලා මාසෙට මිලියනයකට වැඩිය උපයන කන්ට්‍රිබියුටර්ස්ලා ගැන. ඉතින් මේ වගේ අය ගොඩක් ඉන්නවද? මේක අපිටත් කරන්න පුළුවන්ද? අද අපි එවිඩන්ස් එක ඒක ගැන පොඩ්ඩක් හොයලා බලමු. ඒ වගේ ස්ටොක් ෆොටෝග්‍රැෆි වලින් මිලියන ගණන් මුදල් හොයන කෙනෙක් තමයි මේ යූරියාකස් කියන්නේ. මෙයා ගොඩක් ස්ටොක් ෆොටෝග්‍රැෆි ඒජන්සීස් වලට ෆොටෝස් අප්ලෝඩ් කරාට ප්‍රධාන වශයෙන්ම වැඩිම ආදායමක් උපයනවා කියලා කියන්නේ iStock එකකින්. මෙයා අවුරුදු 20ක් වගේ ස්ටොක් ෆොටෝග්‍රැෆි කරනවා. මෙයාගේ iStock පෝර්ට්ෆෝලියෝ එකේ මේ වෙනකොට ෆොටෝස් 24000කට කිට්ටුව තියෙනවා. යූරි කියලා කියන්නේ ඩැනිෂ් ෆොටෝග්‍රැෆර් කෙනෙක්. එයාට ෆිලෝසොෆි සහ සයිකොලොජි ගැන ඩිග්‍රීස් දෙකක් තියෙනවා. ඒ වගේම සයිකොලොජිස්ට් කෙනෙක් විදිහට වැඩ කරලත් තියෙනවා. මෙයා ප්‍රධාන වශයෙන්ම අප්ලෝඩ් කරන්නේ people, medical, ඒ වගේම nature categories වල photos. සාමාන්‍යයෙන් ස්ටොක් ෆොටෝග්‍රැෆි වල Adobe stock එකේ හොඳම ආදායම උපයන 100ට එකේ average annual income එක ගත්තොත් $65000ක් විතර වෙනවා. ඒක රුපියල් වලින් ගත්තොත් අවුරුද්දකට රුපියල් 2.8 ලක්ෂයක් වගේ මුදලක්. හැබැයි යූරි Adobe stock එකෙන් උපයන annual income එකත් මේ average income එකට වඩා වැඩි කියලා තමයි කියන්නේ. මෙයා ප්‍රධාන වශයෙන්ම ස්ටොක් ෆොටෝග්‍රැෆි අප්ලෝඩ් කරන්නේ iStock එකට හින්දත් Adobe stock වගේ තවත් ස්ටොක් ෆොටෝග්‍රැෆි ඒජන්සීස් ගොඩකට ෆොටෝස් අප්ලෝඩ් කරන හින්දත් මෙයාගේ ස්ටොක් ෆොටෝග්‍රැෆි වලින් විතරක් මාසික ආදායම $10000ත් 20000ත් අතර වගේ අගයක් කියලා තමයි සඳහන් වෙන්නේ. ඒ කියන්නේ රුපියල් වලින් ගත්තොත් මෙයාගේ මාසික ආදායම $32,ත් 64,ත් අතර විචලනය වෙනවා. ඊළඟට ලිස්ට් එකේ ඉන්න කෙනා තමයි ඇන්ඩ්‍රි ගුඩ්කෝ. මෙයා ගොඩක් ප්‍රසිද්ධ Shutterstock එකේ. මෙයාගේ පෝර්ට්ෆෝලියෝ එක ගත්තත් ෆොටෝස් වීඩියෝස් 15000කට ආසන්න ප්‍රමාණයක් තියෙනවා. මෙයා රුසියානු ජාතික ප්‍රොෆෙෂනල් වයිල්ඩ් ලයිෆ් ෆොටෝග්‍රැෆර් කෙනෙක්. National Geography magazine එකේ රෂියන් එඩිෂන් එකේ මෙයා පර්මනන්ට් ෆොටෝග්‍රැෆර් කෙනෙක්. ඇන්ඩ්‍රි වැඩිදුර අධ්‍යාපනය ලැබලා තියෙනෙත් ෆොටෝග්‍රැෆි අංශෙම තමයි. වයිල්ඩ් ලයිෆ් ෆොටෝග්‍රැෆි and ලයිෆ්ස්ටයිල් කියන එක තමයි මෙයාගේ ස්පෙෂලිටි එක. මෙයා මම පර්සනලි ආසම වයිල්ඩ් ලයිෆ් ෆොටෝග්‍රැෆර් කෙනෙක්. මෙයාගේ ස්ටොක් ෆොටෝග්‍රැෆි වලට වඩා අවෝඩ් විනින් වයිල්ඩ් ලයිෆ් ෆොටෝ කලෙක්ෂන් එකේ තමයි මෙයාගේ හොඳම ෆොටෝස් ටික තියෙන්නේ. අර ෆොටෝ එකක තියෙන්න ඕනේ ස්ටෝරි ටෙලිං ඇබිලිටි එක මෙයාගේ ෆොටෝස් වල හොඳටම තියෙනවා. මට හිතෙන විදිහට මෙයා වයිල්ඩ් ලයිෆ් ෆොටෝග්‍රැෆි වල හොඳම ටික කම්පිටිෂන්ස් වලට සහ National Geographic magazine එකට දාන ගමන් වාණිජමය වටිනාකමක් දෙන්න පුළුවන් ෆොටෝස් ටික ස්ටොක් ෆොටෝග්‍රැෆි ඒජන්සීස් වලට දාලා අලෙවි කරගන්නවා. මෙයා අවුරුදු 20ක් වගේ කාලයක් ඉඳලා ස්ටොක් ෆොටෝග්‍රැෆි කරනවා. දැනට $2 මිලියන 2ක් විතර ස්ටොක් ෆොටෝග්‍රැෆි වලින් හොයලා තියෙනවා කියලා තමයි කියන්නේ. මෙයාගෙත් monthly stock photography income එක $10,000ත් 15000ත් අතර වෙනවා. ඒ කියන්නේ රුපියල් වලින් ගත්තොත් $32,ත් 48,ත් අතර income එකක් මාසෙකට යාට හම්බෙනවා. ඊළඟට තවත් මේ වගේ මුදලක් උපයන කෙනෙක් තමයි මයිකල් යූන් කියලා කියන්නේ. මෙයාගෙත් ෆොටෝස් වීඩියෝස් 26000කට වඩා ප්‍රොෆයිල් එකක් තියෙනවා. මෙයා ගොඩක් වෙලාවට ෆෝකස් කරන්නේ people, profession, lifestyle වගේ ෆොටෝස් ගන්න. Adobe stock එකේ සහ Shutterstock වල තමයි මෙයාගේ main portfolios තියෙන්නේ. මෙයා professional photographer කෙනෙක්. මෙයා Adobe stock එකේ අවුරුදු 10ක විතර කාලයක ඉඳන් ෆොටෝස් අප්ලෝඩ් කරලා තියෙනවා. Adobe stock එකකින් විතරක් මෙයා මේ කාලය තුල $1 මිලියනයක් විතර උපයලා තියෙනවා කියලා තමයි කියන්නේ. මෙයාගේත් මාසික ආදායම $10,000ත් 15000ත් අතර විචලනය වෙනවා. ඒ වගේම මගේ channel එකේ videos බලන ඔයාලට සමහරවිට මෙන්න මේ channel එකත් suggest වෙනවා ඇති. මේ channel එක කරන කෙනත් අවුරුදු 15ක විතර කාලෙක ඉඳලා stock photography කරන කෙනෙක්. ඒ වගේම stock photography වල Adobe stock එකේ එහෙම එයාගේ monthly income එක proof එක පෙන්වන කෙනෙක්. ඉතින් මෙයාගේ videos බලනවා නම් ඔයාලා දැකලා ඇති. එයාගේ සාමාන්‍යයෙන් Adobe එකෙන් විතරක් monthly income එක $2000ත් 3000ත් අතර වගේ අගයක් ලැබෙනවා. ඒ කියන්නේ රුපියල් වලින් ගත්තොත් 6,40,000ත් 9,60,000ත් වගේ අතර මුදලක් රුපියල් වලින් මෙයාට මාසෙකට හම්බෙනවා. ඒ Adobe stock එකෙන් විතරක්. ඒ වගේම තවත් stock photography agencies වලට මෙයා photos upload කරනවා. ඒක නිසා මෙයාගේත් monthly income එක සාමාන්‍යයෙන් $5000ක් විතර වෙනවා. ඒ වගේම මම ස්ටොක් ෆොටෝග්‍රැෆි කරන්න පටන් ගත්ත කාලේ වීඩියෝස් බලන්න රිෆර් කරපු එක්කෙනෙක් තමයි මේ නිකෝල් ග්ලාස් කියලා කියන්නේ. මෙයාත් ප්‍රොෆෙෂනල් ෆොටෝග්‍රැෆර් කෙනෙක්. ඒ වගේම මෙයාත් ගොඩක් වෙලාවට ස්ටොක් ෆොටෝග්‍රැෆි ඒජන්සීස් වල සෙල් කරන්නේ ෆොටෝ ජර්නලිසම් වලට අදාළ ෆොටෝස්, වීඩියෝස්, ඒ වගේම ඩ්‍රෝන් ෂොට්ස්. මෙයාත් මල්ටිපල් ස්ටොක් ෆොටෝග්‍රැෆි ඒජන්සීස් වලට ෆොටෝස් අප්ලෝඩ් කරනවා. වඩාත් සාර්ථක වෙලා තියෙන්නේ Shutterstock එකෙන්. මෙයාගේත් monthly income එක $5000ක් විතර වෙනවා.
YouTube එකට නම් මෙයා දැන් අවුරුද්දක විතර කාලෙක ඉඳලා වීඩියෝස් දාන්නේ නැහැ. නමුත් ස්ටොක් වීඩියෝග්‍රැෆි ඉගෙන ගන්න කැමති කෙනෙක් නම් විශේෂයෙන්ම මම මේ channel එක highly recommend කරනවා. මොකද මාත් ඉගෙන ගන්න මුල් කාලේ මේ channel එක ගොඩක් prefer කරා. ඉතින් ඔයාලට මේකෙන් පේනවා ඇති ටැලන්ට් එක තියෙන කෙනෙක් ස්ටොක් ෆොටෝග්‍රැෆි කරන්න ආවොත් එහෙම දිග කාලයක් යා ස්ටොක් ෆොටෝග්‍රැෆි කරන් ගියොත් මිලියන ගාණක් උපයන එක එච්චර ලොකු දෙයක් නෙවෙයි කියලා. ඒ වගේ මිලියන ගණන් තාම උපයන්නේ නැති වුණත් දැන් මාස කිහිපයක ඉඳලා ස්ටොක් ෆොටෝග්‍රැෆි කරන මාසෙට ඩොලර් 50-100 වගේ ආදායමක් ලබන ගොඩක් කට්ටිය මගේ channel එකේ මේ වෙනකොටත් ඉන්නවා. ඒ වගේම එක ෆොටෝ එකක් වීඩියෝ එකක් ස්ටොක් ෆොටෝග්‍රැෆි ඒජන්සීස් ගොඩකට නන් එක්ස්ක්ලූසිව් යටතේ සබ්මිට් කරන්න පුළුවන් හින්දත් AI ආර්ට් සමහර ස්ටොක් ෆොටෝග්‍රැෆි ඒජන්සීස් වල සෙල් කරන්න හම්බෙන හින්දත් මේ වෙනකොට අවුරුද්දක් විතර ස්ටොක් ෆොටෝග්‍රැෆි දිගටම කරන් යන අයට මාසෙට රුපියල් ලක්ෂයක් දෙකක් වගේ ආදායමක් හොයාගන්න පුළුවන්. ඉතින් මේ විදිහට කරගෙන යන කට්ටියට නම් අවුරුදු 2-3ක් ස්ටොක් ෆොටෝග්‍රැෆි දිගටම කරන් යද්දී ලක්ෂ 5-6ක අමතර ආදායමක් එන විදිහට හදාගන්න එක මහා ලොකු දෙයක් නෙවෙයි. මම TikTok Instagram වෝල් බලද්දී ඕනේ තරම් දැකලා තියෙනවා ලංකාවේ දක්ෂ වීඩියෝග්‍රැෆර්ස්ලා ෆොටෝග්‍රැෆර්ස්ලාගේ වයිල්ඩ් ලයිෆ් ලෑන්ඩ්ස්කේප් ඩ්‍රෝන් ෂොට්ස් හරිම ලස්සන ඒ වගේම නිර්මාණාත්මක ඒවා. ඉතින් ඒ අයගේ හැකියාව මුදල් බවට පරිවර්තනය කරන්න පුළුවන් කියන එකට මොටිවේෂන් එකක් දෙන්න තමයි මම අද මේ වීඩියෝ එක කළේ. ඉතින් ඔයා ෆොටෝග්‍රැෆර් කෙනෙක් හරි වීඩියෝග්‍රැෆර් කෙනෙක් හරි නම් ඔයා සෝෂල් මීඩියාස් වලට එකතු කරපු ඒ ලස්සන වීඩියෝ ක්ලිප් එකේ ඔරිජිනල් එක ස්ටොක් ෆොටෝග්‍රැෆි ඒජන්සීස් වලට දාලා සෙල් කරන්න කිසිම බාධාවක් නැහැ. ඔයා සෝෂල් මීඩියාස් වල ඒක කලින් අප්ලෝඩ් කරලා තිබ්බා කියලා. ඔයාට අමතර ආදායමක් ලබා ගන්න පුළුවන් එකක් විදියට මේක භාවිතා කරන්න පුළුවන්. ඉතින් ඒ වගේ දක්ෂ කට්ටිය ඉන්නවා නම් මේක අනිවාර්යයෙන්ම try කරලා බලන්න. ඉතින් ඔයාට ෆොටෝග්‍රැෆි වීඩියෝග්‍රැෆි කරන්න හැකියාව තියෙන ඒකෙන් අමතර ආදායමක් ලබා ගන්න කැමති කෙනෙක් නම් මම ස්ටොක් ෆොටෝග්‍රැෆි ගැන මුලින් ඉඳලම ඔයාලට උගන්වලා තියෙනවා. මගේ channel එකේ playlist එකට ගියොත් එහෙම ඔයාට ඒ ගැන මුලින් ඉඳලා ඉගෙන ගන්න පුළුවන්. ඔයා තාමත් මගේ channel එක subscribe කරලා නැති කෙනෙක් නම් channel එක subscribe කරලා bell icon එකත් tick කරගෙනම යන්න. හැබැයි ඔයා මාසෙන් දෙකෙන් පෝසත් වෙන්න කියලා හිතාගෙන දකින්න හැම e-money method එකක්ම try කරන කෙනෙක් නම් මේක ඔයාට සුදුසු එකක් නෙවෙයි. මොකද ඔයා මාසෙකට වඩා මේක කරන්නේ නැහැ. ඒ නිසා එහෙම අය නම් ස්ටොක් ෆොටෝග්‍රැෆි පටන් ගන්න එපා. $1 එකක්වත් හම්බ කරගන්න වෙන එකක් නැහැ. මොකද මේක ඉන්කම් එකක් එන්න ටික කාලයක් ගත වෙන හින්දා. එහෙනම් අදට ගිහින් එන්න.